කේ සුජීවා කියන්නේ ලංකාවේ ඉන්න සුප්‍රසිද්ධම ගායන ශිල්පිනියක්. මේ වන විට ඇගේ වීඩියෝවක් සෝෂල් මීඩියා වල වෛරල් වෙමින් පවතිනවා. හැබැයි මේ ටික කියන්නේ මේ සල්ලිත් අරගෙන අනිවාර්යෙන් සල්ලි බෑ බෑන්ක් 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 එකට දාපන්. බෑන්ක් එකට දාපන්. ඩිපොසිට් එක බෑන්ක් එකට. ඒක දාන්න. මේ සෙට දාන බෑන්ක් එකට. සල්ලි දානවා. සල්ලි දාන ඇකවුන්ට් එකට. සල්ලි දානවා. සල්ලි එපා. මේ සල්ලි මල්ලි මං කියන එක අහන්න. මං සිං කරා නම් මං සල්ලි ගන්නවා. නෑ, හරි. එක සින්දුවක් හරි කිව්වා නම් මං සල්ලි ගන්නවා. මේක හොයා හෙට කියන්නකෝ මිස් ඇවිල්ලා ලබන අවුරුද්දේ මේක කියන්න. මේක මොකක්ද මේ වීඩියෝ එක? පසුගියදා ඇය සහභාගී වීමට තිබූ ප්‍රසංගයක් පොලිසිය විසින් රාත්‍රී 12:45ට නවත්වනවා. කේ සුජීවා ගීත ගායනා කිරීමට පැමිණියත් ඇයට ගීත ගායනා කරන්න අවස්ථාව ලැබෙන්නේ නැහැ. නමුත් සංවිධායක මණ්ඩලය ඇයගේ මුදල ඇයට ලබා දුන්නත් ඇය ඒක ප්‍රතික්ෂේප කරනවා. මේ අවස්ථාවේ සුජීවා හඬමින් මුදල් ප්‍රතික්ෂේප කරන වීඩියෝව තමයි මේ වෙනකොට සමාජ මාධ්‍යවල වෛරල් වෙන්නේ. ඒක මේක කියන්න ඔයා. පණ පිටින් හිටියොත් එනවා. එනවා ඉන්නවා. ඔයා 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 ඇවිල්ලා තව අවුරුදු කීයට ඔයාට ඔයාට කියන්න දෙයක් නෑ මිස්. ඔයාට ඔයා ඔයා සිචුේෂන් එක මොකද්ද උනේ කියලා. ඔයා තව අවුරුදු 100ක් විතර ඉන්නවා. නැත්තම් ඔයා ඔහොම එන්නේ නෑනේ මිස්, දන්නවනේ. ආයි කියන්න ඕනේ නෑනේ. ඔයා ඔයා කාටවත් එහෙම එහෙම එන්නේ නෑ. ඔයා ඔයා අවුරුදු ඔයාගේ පණ තියෙනවා තව අවුරුදු 100ක්. ඒක තමයි තව ජීවත් වෙන්නේ. මිස් දන්නවනේ ඉතින් අපි දන්නවනේ. ආදරේ තමයි එන්න කියන්නේ. හදවතක් තමයි. මේ වගේ වීඩියෝස් දිනපතා නරඹන්න සබ්ස්ක්‍රයිබ් කර රැඳී සිටින්න අප සමග.